ආදරෙන් පිළිගන්නවා ඒසුකින් නිරෝෂණ YouTube channel එකට. අද අපි හදන්න යන්නේ බිත්තර වඩේ. දැන් බලමු ඒවා හදන්න අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. මේ සඳහා අවශ්‍ය වෙනවා රතු ලුණු, අමු මිරිස්, කාරපිංච, කහකුඩු සල්ෆය, ලුණු කුඩු සල්ෆය සහ ගම්මිරිස් කුඩු සල්ෆය. මේ ද්‍රව්‍ය ඔක්කොම සීනු කපාගෙන තියෙන්න ඕනේ. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා බැද ගැනීමට පොල් තෙල්, කඩල පිටි ග්‍රෑම් 100 සහ බිත්තර දෙකක්. දැන් බලමු අපි මේක හදන්නේ කොහොමද කියලා. අපි මුලින්ම භාජනය ලිපේ තියලා ඒකට පොල් තෙල් සල්ෆය එකතු කරගමු. ඊට පස්සේ බිත්තර දෙක එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ මේක හොඳින් කවලම් කරලා ලුණු සල්ෆය එකතු කරගමු. ඊට පස්සේ මේක අඩු ගින්දරේ කවලම් කරමින් හදා ගන්න ඕනේ. මෙන්න මේ කාණ්ඩ එනකම් ඔයගොල්ලෝ මේ බිත්තරේ හදා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේක වෙන භාජනයකට දාගමු. දැන් අපි වඩේක හදන විදිහ බලමු. දැන් අපි සියලු ද්‍රව්‍ය ටික එක භාජනයකට දාලා මිශ්‍ර කරගන්න ඕනේ. දැන් මේ විදිහට හොඳින් සීලුම ද්‍රව්‍ය ටික මිශ්‍ර වුණාන් පස්සේ තමයි අපි මේක ගුලි කරගන්න ඕනේ. අපි ගුලි කරන්න කලින් අතේ පොල් තෙල් ටිකක් ගා ගන්න ඕනේ. පොල් තෙල් ටිකක් ගාලා මම මේ පෙන්නන විදිහට බලලා ගුලි කරගන්න. ඔයගොල්ලෝ මේ වඩේක හදාගද්දි හොඳට තුනී කරන්න ඕනේ. අපි මේ ටික බැද ගන්න ඕනේ. අපි තාච්චිය ලිපේ දාලා ඒකට බැද ගැනීමට පොල් තෙල් එකතු කරන්න ඕනේ. ඊට පස්සේ පොල් තෙල් ටික හොඳින් රත් වුණාන් පස්සේ වඩේ ටික එකතු කරන්න ඕනේ. වඩේ එකතු කරද්දී ගොඩාක් එකතු කරන්න එපා. ටිකක් එකතු කරන්න මොකද ඇලෙන්න බලයි. මේක වල බදින්න ඕනේ අඩුම ගින්දරේ. මේ පාටට එනකොට දෙපැත්ත දාගනිමින් බැද ගන්න ඕනේ. ඔයගොල්ලෝ මේක ගින්දර වැඩි කරගෙන බැද්දොත් මැද හමු වෙන්න බලනවා. ඒකින්ද අඩුම ගින්දරේ අනිවාර්යෙන් බැද ගන්න. දැන් මේ ගානට රන්වන් පාට වුණාන් පස්සේ අපි මේ ටික බාගමු. මේ තියෙන අපි හදාගත්ත බිත්තර වඩේ ටික මේක ඊටාම පහසුවෙන් ඉක්මනින් හදාගන්න පුළුවන් කෑමක්. මම ඔයගොල්ලන්ට එකක් කඩලා පෙන්නන්න මොන වගේද කියලා. අනිවාර්යෙන් ඔයගොල්ලොත් මේක හදලා බලන්න. අපි මීට කලින් කෑම වර්ග ගොඩක් දාලා තිනවා. ඒ ටිකත් ඔයගොල්ලෝ බලන්න. අපේ cooking with නිරෝෂණ YouTube channel එකේ වැඩිපුරම පෙන්නන්නේ පහසුවෙන් ඉක්මනින් හදාගන්න පුළුවන් කෑම වර්ග. ටිකටම ඔයගොල්ලෝ අපිත් එක්ක රැඳිලා ඉන්න. මේකට අපේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න. එහෙනම් වීඩියෝ එක නරඹුවට ස්තුතියි. හැමෝටම සුබ දවසක්. ඊළඟ වීඩියෝ එකෙන් ආයි හම්බෙමු.